Hi guys, welcome back to my YouTube channel. අද අපි ගෝල් ෆෝට් වල රෙස්ටෝරන්ට් එකක් try කරන්න ආවා. ඒකේ වීඩියෝ එකක් තමයි ඔයාලට අරගෙන ආවේ. මගේ හස්බන්ඩ්ගේ New Year resolution එකක් විදියට අපි හෙල්දි විදියට කන්න හිතාගත්තා. ඉතින් ඒ වගේ දෙයක් කරනවා නම් මේ රෙස්ටෝරන්ට් එක අයිඩියල් ඔයගොල්ලන්ට. මොකද ගොඩක් හෙල්දි ඔප්ෂන්ස් ගන්න පුළුවන්. මම මේ ඔයගොල්ලන්ට පෙන්නන්නේ මේකේ තියෙන මෙනියු එක. ඊට අමතරව රාමෙන් තියෙනවා, මීසෝ සුප් තියෙනවා. ඔයගොල්ලෝ ජපනීස් වගේ දේවල් කන්න කැමති කෙනෙක් නම්. ඊට අමතරව මේ තියෙන්නේ පොකේ බෝල්ස් කියලා ඔයාලට කස්ටම් හදාගන්නත් පුළුවන්. ඔයාලා කැමති විදිහට vegetables, meat items or fish items දාලා ඒක හරිම ඉන්ට්‍රෙස්ටිං. ඉතින් ඔයගොල්ලෝ කැමති විදිහට මේ විදිහට ස්ටෙප් බයි ස්ටෙප් තියෙනවා. ඔයාලට පික් කරගන්න පුළුවන්. සෝසස් ද, වෙජිටබල් types the, sauce type එක ඔක්කොම දේවල් pick and you can customize as per your requirement. Restaurant එකේ වයිබ් එක ගැන කිව්වොත් ඒකත් ලස්සනයි. වෙරි කෝසි එන්වයරන්මන්ට් එකක් තියෙන්නේ. අපි අපේ චූටි බබා එක්ක තමයි ට්‍රැවල් කරේ. ඒකත් ඉතින් ඔයාලට පේනවා මෙතන බේබි චෙයා එකක් තියෙනවා. ඔයාලගේ ඉන්ෆන්ට් කෙනෙක් නම් ඒගොල්ලන්වත් අරගෙන යන්න පුළුවන් පීස්ෆුල් හොඳ එන්වයරන්මන්ට් එකක් තියෙනවා. ඔයගොල්ලොනුත් ගෝල් ෆෝට් එනවා නම් මේ රෙස්ටෝරන්ට් එක try කරලා බලන්න ඔයාලගේ ටයිප් රෙස්ටෝරන්ට් එකක්ද කියලා. නැත්නම් ඔයගොල්ලෝ ඔල්රෙඩි ඇවිල්ලා තියෙනවා නම් ඒකත් කමෙන්ට් එකක් දාන්න පල්ලෙහෙන්. ඩෙසර්ට් ටයිප්ස් උත් මේකේ තියෙනවා. ඔයගොල්ලෝ කේක් ඇන්ඩ් කොෆි වගේ දෙයකට බ්‍රන්ච් එකකට හරි ආවත් මෙතන අයිඩියල්. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් කරලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අලුතින් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. බයි.